Welcome to A+ English Academy. අද පාඩම තමයි prepositions, right? සිංහලෙන් නම් නිපාත පද. Prepositions කියලා අපි ඉංග්‍රීසි වලින් කියනකොට, why do we use prepositions? We use prepositions to show a connection between a noun and another word in a sentence. Sentence එකේ තියෙන නාම පදයක් සහ වෙනත් පදයක් අතර තියෙන සම්බන්ධතාවය පෙන්වන්න තමයි prepositions කියන දේ අපි පාවිච්චි කරන්නේ, right? Prepositions අපි පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට direction එකක් පෙන්වන්න. ඒ කියන්නේ දිශාවක්, එහෙම නැත්නම් location එකක් පෙන්වන්න, තැනක්, එහෙමත් නැත්නම් කාලය ගැන කතා කරන්න, right? Location එකක් පෙන්වද්දී අපි කියනවා, it's in the box, on the box or under the box වගේ එකක්. Time එක in time, at කියලා අපි වෙලාවක් කියන්න පුළුවන්, on කියලා වෙලාවක්.